තාක්ෂණය පිළිබඳ සොයන ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්න ටෙක්නිකල් ටයිම් YouTube channel එකත් සමග අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එන්නේ ඔයාලා දැනටම YouTube channel එකක් පවත්වාගෙන යන කෙනෙක් පුළුවන්. ඔයාලගේ සමහර subscribers 100ක් ඉන්න පුළුවන් 200ක් වගේ ප්‍රමාණයක් ඉන්න පුළුවන්. subscribe content එක ඔයාලට ඒ වගේම ඔයාලා කරන්නේ travel content එක නැත්නම් cooking content එකක්ද එහෙම නැත්නම් music පැත්තෙන්ද ඔයාලා YouTube videos upload කරන්නේ ඒ වගේ content එකක් කරන කෙනෙකුට හොයන එකම දෙයක් තමයි කොහොමද iCard ඔයාලගේ video එක set කරන්නේ i button එක set කරන්නේ ඒ වගේම end screen කොහොමද ඔයාලගේ videos වලට set කරන්නේ කියලා තමයි ගොඩක් අය මේ දවස්වල හොයන්නේ. ඒක නිසා අපි මේ දේ කොහොමද කරන්නේ? මොකක්ද මේ i button එකෙන් end screen එකේ තියෙන විශේෂත්වය benefit එක මොනවද? ඒකෙන් ඔයාලගේ viewers ලා වැඩි කරගන්න පුළුවන්. ඔයාලගේ viewers ලා වැඩි වෙනවා කියන්නේ ඔයාලට auto subscribe count එක වැඩි වෙනවා. ඔයාලගේ වීඩියෝ එක reach වෙන ප්‍රමාණය වැඩි. ඒ වගේම ඔයාලගේ මේ විදිහට i button ඔයාලගේ end screen මේ විදිහට ඔයාලගේ වීඩියෝස් වලට set කරාට පස්සේ ඔයාලගේ වීඩියෝ එක suggest වලට යන ප්‍රමාණය වැඩි. ඒ වගේම recommend කරන්න පුළුවන් YouTube එකෙන්. ඒක නිසා මේ පිළිබඳව තමයි ඒ දේ කොහොමද i button පාවිච්චි කරන්නේ ඔයාලගේ වීඩියෝස් වලට. ඒ වගේම end screen කොහොමද ඔයාලා භාවිතා කරන්නේ නිවැරදිම ක්‍රමයෙන්. මේ වීඩියෝ එක පුරාවටම කතා කරන්නේ ඒ පිළිබඳව. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, ඒ වගේම share කරන්න, ඔයාගේ යාළුවන්ට දැනගන්න, දැනුම බෙදා හදා ගන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. කොහොමද මේ i button එක end screen ඔයාලගේ වීඩියෝ වලට set කරගන්නේ කියලා තමයි මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එන්නේ. එක දිගටම නරඹන්න, වීඩියෝ එක skip කරන්න නැතුව. ඒ වගේම bell icon එක press කරලා තියාගන්න. මම වීඩියෝ එකක් අලුතෙන් දැම්ම ගමන් ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න. අපි එන වීඩියෝ එකට යමු. පළමුවෙන් ඔයාලගේ Chrome browser එකෙන් open කරලා Chrome browser එකෙන් type කරන්න www.youtube.com කියලා. ඔයාලට පළමුවෙන් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පේනවා. එතනින් ඔයාලා 3 dot click කරන්න. ඊට පස්සේ ඔයාලා desktop site click කරලා desktop site එක හදාගන්න. මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට නැවතත් ඔයාලගේ screen එකට එන්නේ. එතනින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ channel logo එක දකුණු අත පැත්තෙන් channel logo එක click කරන්න එකපාරක් මේ විදිහට. ඊට පස්සේ ඔයාලා යන්නේ ඔයාලගේ YouTube studio එකට. ඔයාලට මේ වගේ මේ පේන ඉන්ටර්ෆේස් එකකින් ඔයාලට පළවෙනි වම් අත පැත්තේ දෙවෙනියට තියෙන ඔයාලගේ වීඩියෝස් වලට මේ ආකාරයට ඔයාලා log වෙන්න ඔයාලගේ අප්ලෝඩ් කරගත්තු වීඩියෝස් ටික මෙතනින් පෙන්නනවා. මේ වීඩියෝස් කියන ඔප්ෂන් එකෙන් දෙවෙනියට තියෙන ඔප්ෂන් එකෙන්. එතකොට ඔයාලා කැමතිම වීඩියෝ එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ විදිහට මම වීඩියෝ එකක් සිලෙක්ට් කරගන්නවා. මේ සිලෙක්ට් කරගත්ත වීඩියෝ එක දකුණු අත පැත්තට පහළට වෙන්න බලන්න ඔයාලට පේනවා end iCard කියලා ඔප්ෂන් එකක්. ඒ වගේම end screen කියලා ඔප්ෂන් එකක්. ඔප්ෂන් දෙකක් පේනවා. එතකොට ඔයාලට මම පළමුවෙන්ම පෙන්නන්නම් ඔයාලගේ කොහොමද iCard එකක් ඔයාලගේ වීඩියෝ එක set කරගන්න කියලා. i button එක
මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලා ඕකේ කරගන්න. ඊට පස්සේ ඔයාලගේ මේ සිලෙක්ට් කරගත්ත වීඩියෝ එක ඕපන් වෙනවා. ඊට පස්සේ මෙතනින් පහළ ඔයාලට පේනවා ටයිමින් වගේ නිල් පාට ඉරක් වෙනවා. ඒකෙන් ඔයාලට කැමති ඇඩ්ජස්ට්මන්ට් එකක් කරගන්න පුළුවන්. ඊට පස්සේ උඩින් තියෙනවා ඇඩ් කරන්න. ඒ කියන්නේ I button එකට ඔයාලට වීඩියෝස් මොනවද ඇඩ් කරන්න කියලා ඔයාලට සෙට් කරගන්න විදිය තමයි මේකේ උඩින් තියෙන නිල් පාටේ. ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට පළවෙනිම ප්ලේලිස්ට් එක සිලෙක්ට් කරගන්න මේ විදිහට. ප්ලේලිස්ට් එක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට කැමතිම වීඩියෝස් එකක් සෙට් කරගන්න. මෙතනින් ඔයාලට කැමතිම එකක් මේ I button එකට ඔයාලට සෙට් කරගන්න පුළුවන්. මම මේ වීඩියෝ එක තමයි ඔයාලට සෙට් කරන්නේ. මෙතනින් ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ මේ වගේ ඔයාලට සේව් වෙලා පෙන්නනවා. ඔයාලට පේනවා පහලින් ඒක ඇඩ් වෙලා තියෙනවා. මේ විදිහට. ඒ වගේම තවත් ඔයාලට වීඩියෝ ඇඩ්ස් කරන්න පුළුවන් නම් මේ විදිහට තමයි වෙන්නේ. ඒ වගේම මේ වීඩියෝ එක I button එකට ඔයාලට පේනවා ක්ලික් කරාට පස්සේ ඇඩ් වෙලා තියෙනවා මේ විදිහට. ඔයාලට තවත් කැමති නැක වීඩියෝ එකක් I button එකට සෙට් කරගන්න පුළුවන්. මම ඉහත කී ආකාරයට තමයි මේ විදිහට සෙට් කරගන්නේ. මේකේ තවත් තියෙන ඔප්ෂන් එකක් තමයි ඔයාලගේ යාළුවෙකුගේ URL එකක්, ඒ කියන්නේ channel එකක් ප්‍රොමෝට් කරන්නත් හොඳම අවස්ථාව channel එකට කියලා ක්ලික් කරාට පස්සේ මෙතන ඔයාගේ යාළුවගේ URL එක දෙන්න පුළුවන්. එතනින් ඔයාගේ යාළුවගේ channel එක ප්‍රොමෝට් කරගන්න පුළුවන්. මේ අය මෙතනින් තියෙන එක වාසියක් තමයි. ඒ වගේම ඔයාලගේ views වැඩි කරගන්න පුළුවන්. ඔයාගේ views වැඩි වෙනවා වගේම subscribe count එක වැඩි කරගන්නත් හොඳම අවස්ථාවක් තමයි මේක. ඒ වගේම මෙතනින් ඔයාගේ යාළුවගේ URL එක add කරගන්න. මම දැන් දෙවනි කාරණා හැටියට කතා කරන්න ඔයාලට කොහොමද end screen එකක් ඔයාලගේ වීඩියෝ එකට set කරගන්නේ කියලා. ඔයාලට මේ වගේ වීඩියෝස් වලට ගිහිල්ලා කැමතිම වගේ අප්ලෝඩ් කරගත්තු වීඩියෝ select කරලා ඔයාලට end screen දාන්න පුළුවන්. මම මෙතනින් ඔයාලට පේනවා කැමති වීඩියෝ select කරගන්නවා. පළවෙනි වීඩියෝ එක තමයි ඔයාලට end screen set කරන්න යන්නේ පළවෙනි වතාවටම. මෙතන පේනවා ඔයාලට දකුණු අත පැත්තේ පහළට එනකොට end screen කියලා option එක ක්ලික් කරගන්න මේ ආකාරයට. එතකොට වීඩියෝ එක ඕපන් වෙනවා. මෙතනින් ඔයාලට timing එක adjustment කරගන්න උනත් පුළුවන්. වීඩියෝ එකේ ගොඩක් වෙලාවට අවසානයේ තප්පර 20කට ඉස්සෙල්ලා end screen පෙන්වන විදිහට තමයි ඔයාලා මේක හදා ගන්න ඕන. මේ වගේ ඕපන් කරාට පස්සේ ඔයාලට පෙන්නනවා. ඔයාලට කැමති නම් end screen එකට වීඩියෝ දෙකක්ද නැත්නම් subscribers with one video මේ විදිහට ඔයාලට කැමති frame එකක් මෙතනින් වම් අත පැත්තේ select කරගන්න පුළුවන්. එතනින් select කරගත්තට පස්සේ පාට වීඩියෝ මේ විදිහට add කරන්න පුළුවන් කැමති frame එකක්. මම මේ විදිහට මට කැමති ආකාරයේ වීඩියෝස් කීපයක් මේක ඇඩ් කරනවා. ඔයාලා බලන්න ඔයාලට කැමති ඔයාලා වීඩියෝ දෙකකටද නැත්නම් තනි වීඩියෝ එකක් with subscribe button එකක්ද නැත්නම් කොහොමද කියලා ඔයාලා select කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා එලිජන්ට් කියලා option එකක් වම් අත පැත්තේ ඉහළින් තියෙන නිල් පාටට.
ඒක ක්ලික් කරාට පස්සේ එලිමන්ට් කියලා ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ ඔයාට කැමති නම් බෙස්ට් ගොඩක් විවර්ස්ලා වැඩි වීඩියෝස් එක දැත් කරනවා නැත්නම් වැඩි ඒ කියන්නේ ඔයාගේ කැමැත්ත පරිද්ද වෙන්න ඕනේ ඒ විදිහට ඔයාලට කරන්න පුළුවන් බෙස්ට් ෆෝ විවර්ස් කියවම ගොඩක් views-ලා ඉන්න වීඩියෝ එකක් තමයි පෙන්නන්නේ නැත්නම් වීඩියෝස් වලට ගිහලා ක්ලික් කරාට පස්සේ ඔයාලට කැමති එකක් වීඩියෝ මේකට ඇඩ් කරන්න පුළුවන් මම මේ විදිහට වීඩියෝ කිහිපයක් ඇඩ් කරනවා ඔයාලට ඒ ආකාරයට කැමති විදිහට ෆ්‍රේම් එක සෙට් කරගෙන වීඩියෝ දෙකක්ද නැත්නම් හතරක්ද නැත්නම් තනි වීඩියෝ එකක් විතර සබ්ස්ක්‍රයිබ් බටන් එකක් ඒ වගේ තමයි ඔයාලට ඇඩ් කරගන්න පුළුවන් ඔයාලට පේනවා ඇති මම එක වීඩියෝ එකක් මේ ආකාරයට සෙට් කරා නැවතත් තවත් වීඩියෝ එකක් මේ වීඩියෝ එකට ඇඩ් කරන්නේ end screen වලට ඔයාලත් බලන්න ඔයාලගේ කොහොමද මේ end screen එක සෙට් කරගන්න ඒ වගේම ඔයාලා කොහොමද මෙතනින් ඔයාලට යම්කිසි දැනුමක් ඔයාලට ලබා ගන්න පුළුවන් ඒක නිසා වීඩියෝ එක අවසානයේදී නරඹන්න ආයෙත් මම තවත් වීඩියෝ එකක් end screen එකට සෙට් කරනවා මේ විදිහට ඔයාලට පේනවා ඇති තවත් මම වීඩියෝ එකක් සෙට් කරා ඒ වගේම මම මෙතන සෙට් කරන වීඩියෝ 4කට තමයි මේ end screen සෙට් කරන්නේ ඔයාලත් මේ වගේ ඔයාලගේ වීඩියෝස් වලට සෙට් කරන්න ඒක ඉදිරියට ඔයාලට ඔයාලගේ අලුතෙන් එන channel එක visit කරන කෙනෙකුට ගොඩක් වැදගත් වෙන දෙයක් ඒක නිසා බලන්න මේ දේ කරන්න අර සමහර විට මෙතනින් දකුණු අත පැත්තේ පෙන්නනවා වීඩියෝ සර්ච් වෙන්නේ නැති සමහර වීඩියෝස් තියෙනවා එතන සර්ච් බාර් එකට ගිහලා ඔයාලා ටයිප් කරා නම් පස්සේ ඔයාලගේ වීඩියෝස් එතනින් සර්ච් කරලා බලා ගන්න පුළුවන් ඉතාමත් පහසුවෙන් එතන ඇඩ් කරගන්න පුළුවන් මෙන්න මේ ආකාරයෙන් තමයි ඔයාලගේ වීඩියෝස් ටික සෙට් කරගන්නේ ඒක තමයි පහසුම ක්‍රමය මේ වීඩියෝස් ඔයාලට ඇඩ් කිරීම වගේ ලොකු වටිනා යම් කිසි දෙයක් කියන්නේ ඔයාගේ එක වීඩියෝ එකක් බලන කෙනෙකුට තවත් දෙයක් එයාට පෙනෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ අනිත් වීඩියෝ වල බලන්න නැවත පෙළඹෙනවා කියන්නේ මේකත් YouTube කරන ඔයාට ලොකු ට්‍රික්ස් එකක් මේ විදිහට මම මේ වීඩියෝ 4 සෙට් කරගෙන තියෙන්නේ ඔයාට පේනවා ඇති දකුණු අත පැත්තෙන් සහ වම් අත පැත්තෙන් ඔයාට කැමති නම් මේ අවසානයේට තමයි මේක සෙට් කරගන්න ඕන මේ ටයිමින් එකේදී අවසානයේට මේක ඩිස්ප්ලේ වෙන විදිහට තමයි ඔයාලා සෙට් කරගන්න ඕන ඒක නිසා ඔයාලට මේ දැනුමත් සමග ඔයාලගේ වීඩියෝස් වලට මේ වගේ ට්‍රික්ස් පාවිච්චි කරලා බලන්න ඔයාලගේ වීවර්ස්ලා වැඩි කරගන්න ඒ වගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි කරගන්න මෙතනින් ඔයාලට මම හිතන්නේ යම්කිසි වැදගත් දෙයක් ඉගෙන ගන්න ඇති වැදගත් වටින දෙයක් ඔයාලට දැනුමක් ලබා ගන්න ඇති විශ්වාස කරනවා ඒ වගේම මේ වගේ අලුත් වීඩියෝ වලින් හැමදාම හමු වෙන්න පුළුවන් ඔයාලට
ඔයාලට දැන් පේනවා ඉතින් මේ විදිහට සෙට් වුණු වීඩියෝ එක end screen මම සෙට් කරගත්ත ආකාරයේ සියලුම විස්තර ඇතුළත්ව ඔයාලට පෙන්වුවා. ඔයාලා ඉහළින් තියෙන save button එක timing set කරලා save button එක ක්ලික් කරාට පස්සේ මේ videos මේ end screen එකේ save වෙනවා. එතනින් ඔයාලට save කියලා option එක දුන්නාට පස්සේ වගේ මේ end screen එක ඔයාලට save වෙලා තමයි පෙන්වන්නේ. ඒ වගේම ඔයාලා මේ තරම් වෙලාවක් මාත් එක්ක රැඳී සිටිනම් බොහොම ස්තුතියි හැමෝටම. තෙරුවන් සරණයි. මේ වගේ අලුත් වීඩියෝ වලින් නැවතත් අපි හමු වෙමු. ඔයාලා මං හිතනවාද වටින දෙයක් මේකෙන් තේරුම් ගන්න තියෙයි කියලා. මේ වගේ අලුත් වීඩියෝ වලින් නැවතත් හමු. Stu